කුමාර් රත YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට අරන් එන්නේ මේ අඩු වෙන මිලට තියෙන පැන්ඩා කාර් එකක්. ඉතින් මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2014 අවුරුද්දේ. ඉතින් මේකේ තත්ත්වය කිව්වොත් වාහනේ හොඳටම හදලා තියෙනවා. ටයර්ස් හතරත් අලුතෙන්ම දාලා තියෙනවා. ඊට පස්සේ මේකේ පේන්ට් එක ගැන කිව්වොත් මේ ඉස්සෙල්ලා අපි බොඩි පෙනුම බලමුකෝ. මේ බොඩි පෙනුම හොඳටම තියෙනවා. මේ ලොක්ස් එහෙමත් හොඳට තියෙනවා. ඉතින් මේ බලන්න මේක ඇතුලේ කන්ඩිෂන් එක සීට් එහෙම නියමටම අලුතෙන්ම ගහලා තියෙනවා. අනික මේක පැන්ඩා ෆුල් ඔප්ෂන් එන වර්ගයේ කාර් එකක්. එතකොට වර්ග දෙකක් තියෙනවනේ ඔයාලා දන්නවනේ. පිටිපස්ස අර කට් ග්ලාස් එක එනවා. නැත්තම් මේක මේ වීදුරු මේකේ ස්තණ්ඩ පාත් කරන්න පුළුවන් විදියට ඒ ඔප්ෂන් එක එන එකක්. ඉතින් මේක අන්නේ ෆුල් ඔප්ෂන් මොඩල් එකේ ආපු එකක්. ඉතින් මේක AC එකමත් අලුතෙන්ම ඔක්කොම හදලා තියෙනවා කියලා කිව්වා. ඉතින් මේ වාහනයක් අරන් පදින්න එකපාරම මොකොත් රිපෙයාර් නැතුව ගන්න හොඳ කෙනෙකුට නම් මේ වාහනේ ඇත්තටම වටිනවා. ඉතින් මේ වගේ තමයි පිටිපස්සේ පෙනුම තියෙන්නේ. මේක ඔයාට බලන්න පුළුවන් අනුරාධපුරේ ශ්‍රාවස්තිපුරට ආවොත් ඔයාට බලන්න පුළුවන්. ඉතින් මේ CAB තමයි මේකේ නම්බරේ 2014 තමයි මේක නිෂ්පාදන වර්ෂය. ඉතින් මේ ඔයාට මේ වාහනේ කිසිම අඩුපාඩුවක් නෑ. සාමාන්‍ය ලක්ෂ 7ක් වගේ තියෙනවා නම් ඔයාට ඉතුරු ටික ෆිනෑන්ස් ගන්නත් පුළුවන්. ඉතින් මේ පොඩි ගාණක් දාලා ගන්න කෙනෙකුට මේ වගේ වාහනයක් ගොඩක් වටිනවා. ඉතින් ඔයාත් කතා කරලා බලන්න බිංදුව හැත්ත එකයි, හය ඒවයි ඉලක්කම් හතරයි පහළොව කියන නම්බරයට කතා කරලා සම්බන්ධ කරගන්න පුළුවන්. බිංදුව හැත්ත එකයි, හය ඉලක්කම් හතරයි පහළොව කියන නම්බරයට කතා කරලා මේවා සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ තව මේ නම්බරයට කතා කරොත් ඔයාලට තව පැන්ඩා කාර් දෙක තුනක්ම බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. එතකොට අලුතෙන් මේ වගේ වාහනයක් දාපු ගමන් ඔයාලට බලා ගන්නත් පුළුවන්. සුබ දවසක්.